බමුණු චින්තනය තුල කාන්තාවට හිමි වූ తত্ত্বය ප්‍රශ්න අංක 1 බමුණු චින්තනය තුල කාන්තාවට හිමි වූ తত্ত্বය පිළිබඳ විධිමත් විස්තරයක් කරන්න. විධිමත් විස්තරයක් කරන්න. විධිමත් විස්තරයක් කරන්න. විධිමත් විස්තරයක් කරන්න. හරි. හරි. එතකොට දරුවනේ ඔය ප්‍රශ්නෙට ලියන්න ඕන මොනවද? බ්‍රාහ්මණ ආගම තුළදී නැත්නම් බ්‍රාහ්මණ සමාජයේ තුළදී එහෙම නැත්නම් බමුණු චින්තනයේ තුළදී එහෙමත් නැත්නම් පශ්චාත් වෛදික සමාජයේ තුළදී හරිද කාන්තාවට නුවණ දීමට සිදු තත්වය කාන්තාවට අත්තු ඉරණම තමයි ලියන්න තියෙන ওই ප්‍රශ්නෙට. හරිද? අමාරුනේ හරිය ලේසි ප්‍රශ්නයක්. බ්‍රාහ්මණ ආගම ගත්තාම බ්‍රාහ්මණ ආගම තුළ දරුවනේ කාන්තාවට කිසිදු නිදහසක් වරප්‍රසාදයක් අයිතිවාසිකමක් හිමි වෙන්නේ නැහැ. බ්‍රාහ්මණ ආගම තුළ. එහෙම නැත්නම් බමුණු සමාජය තුළ බමුණු චින්තනය තුළ. දොර බ්‍රාහ්මණ සමාජය කියන්නේ පුරුෂාධිපත්‍ය සමාජ ක්‍රමයක්. බ්‍රාහ්මණ සමාජය කියන්නේ පුරුෂාධිපත්‍ය සමාජය. ඒ කියන්නේ පිරිමියා මුල් කරගත් සමාජයක්. හරිද? ඒ සමාජය තුළ කාන්තාවට ආය කිසිදු නිදහසක් අයිතිවාසිකමක් වරප්‍රසාදයක් වරයක් ලැබෙන්නේ නැහැ. කාන්තාවට සිද්ධ වෙන්නේ බමුණු සමාජය තුළදී කුඩාවදී ඉඳලා මරණයට පත් වෙන අවස්ථාව දක්වාම පිරිමි පාර්ශවයට යටත් වෙලා වහලියක් වගේ කටයුතු කරන්න. හරි? වහලියක් වගේ කටයුතු කරන්න. පුරුෂාධිපත්‍ය සමාජය වහලියක් වගේ කටයුතු කරන්න සිද්ධ වෙන්නේ. කුඩා කාලේ කායයටද පියා යටතේ පිතා රක්ෂති කෞමාරී. පැහැදිලිද? මනුෂ්‍යරුද එහෙම දෙන්නේ. හිතෝපදෙසෙත් දෙනවා. බාල්ලි පිතෝරවසේ තිස්ඨේත් ප්‍රාණිග්‍රහස්ස යවවනේ. නේද? ඒතර පිතා රක්ෂති කෞමාරී ಭಾರತ ආරක්ෂකයව. කුඩා කාල පියා යටතේ ඉන්න සිද්ධ වුණා. තරුණ කාල සෙමිය යටතේ ඉන්න සිද්ධ වුණා. මහලු කාල වැඩිමහල් පුතු යටතේ ඉන්න සිද්ධ වුණා. ඒතර කිසිදු ආකාරයක නිදහසක් වරප්‍රසාදයක් කාන්තාවට ලැබුණේ නැහැ. පැහැදිලිද? කිසිදු නිදහසක් ස්වාධීනත්වයක් ලැබෙන්නේ නැහැ. හරිද? ඊළඟට කාන්තාව ගැන කතා කරනකොට කුඩා කාලෙදිමයි කාන්තාවට බමුණු සමාජය තුළදී මේ විවාහ වෙන්න සිද්ධ වුණා. වැඩි වියටපත් වූ සැනින් මැරි කරන්න සිද්ධ වුණා. කසාද බඳින්න සිද්ධ වුණා. Taman කැමති සැමියෙක් යටතේ නෙවෙයි පෞල් ජීවිතය ගත කරන්න සිද්ධ වුණේ. ඒක දන්නවනේ. ගෙදරින් හොයලා දෙන කෙනත් එක්ක. හරිද? පෞල් ජීවිතය ගත කරන්න සිද්ධ වුණේ. හරි? ඊළඟට Tamanට නොගැලපෙන පිරිමින් එක්ක තමයි පෞල් කන්න සිද්ධ වුණේ. වයසින් ගොඩක් වැඩි මල් අය. හරිද? මේ විවාහ ගැලපෙන්නේ නැහැ. ඊළඟට සැමියා මැරුණොත් සැමියා දවන දරසයට පයින්න සිද්ධ වුණා. ඒකට කියනවා සති පූජාව කියලා. සති පූජාව. Taman පැන්නේ නැත්නම් ඥාතීන් උස්සල දානවා ගිනිගොරට. දසයට. සායට එහෙම නේ සායට. හරි ඊළඟට එහෙම කරේ නැත්නම් සති පූජාවට සම්බන්ධ වෙන්නේ නැත්නම් ප්‍රතිභක්තිය පෙන්වන්න ඒක කරන්න ඕනේ ඊළඟ භවයේ සමිය මහම්බ වෙන්න. එහෙම කරේ නැත්නම් ජීවිත කාලෙම ඉන්න ඕන වැන්දබුවක් හැටියට. වැන්දබුවක් හැටියට ඉන්න ඕන පර්දා චාරිත්‍රය අනුගමනය කරගෙන. මොකද පර්දා චාරිත්‍රය කියන්නේ? සැමිය අමල කාන්තාව හරිද හිස බූගාගෙන සුදු රෙද්දක් ඇඳගෙන රෙදි කැඩක් ඇඳගෙන මියගේ සැමියාගේ ගුණ සිහි කරමින් ඔහුම පතමින් රස ආහාර පාන අනුභව නොකරමින් අලංකාර වස්ත්‍රාභරණ නොදරමින් කටයුතු කරන්න ඕන. වැඩිමහල් දරුවත්වයේ යටතේ ඉන්නත් ඕන. හරිද? පර්දා චාරිත්‍රය කියනවා ඒකට. හරිද? ආ වෙන කසාද බැඳ ගන්න බෑ. බලන්නකෝ කාන්තාව හිර කරලා දාන හිර කිරිල්ල බ්‍රාහ්මණ සමාජය තුල. තරමක් හරි සැනසෙල්ලක් ලැබෙන පිරිමි දරුවෙක් බිහි කරපු දිනකට විතරයි කාන්තාවට විතරයි. ගෘහ ජීවිතේ. නේද?
ගැහැණු දරුවාගේ උපත අසුභ අවාසනාවන්ත සිද්ධියක් කරන සැලකුවා බ්‍රාහ්මණ සමාජය තුළ. ඊළඟට කාන්තාවට මොනවද අහිමි වෙලා යන දේවල්? ආගමික නිදහස නැති වෙනවා. හරි? ආගමික නිදහස නැති වෙනවා. ඔක බලාගෙන ඔයාලත් ඔය chart එකක් ගහගත්තර කමක් නැහැ. කොලයක් අරගෙන ආගමික නිදහස නැති වෙනවා. ඇයි කාන්තාවට ආගමික නිදහස නැති වෙන්නේ? කාන්තාව අපිරිසිදු තැනැත්තියක් කරට සැලකුවා. කාන්තාව අපිරිසිදු තැනැත්තියක් කරට සැලකුවා. හරිද? ඒ නිසා යාග හෝම පද පූජාදී සියල්ල තහනම් වුණා. හරිද? ඒ සියල්ල තහනම් වුණා. ඊළඟ අධ්‍යාපනික නිදහස නැති වෙනවා. ඉගෙන ගන්න අවස්ථාවක් නැති වුණා. ඉගෙන ගන්න අවස්ථාවක් නැති වුණා. හරිද? ඉගෙන ගන්න අවස්ථාවක් නැති වුණා. ඊළඟ තව මොනවද? ඉගෙන ගන්න අවස්ථාවක් නැති වුණා. කියන්නේ කාන්තාව ද්වංගුල පඤ්ඤා. හරිද? ද්වංගුල පඤ්ඤා කියන නමින් හේදින්නේ ද්වංගුල පඤ්ඤා. ද්වංගුල පඤ්ඤා කියන නමින් තමයි කාන්තාව හැදින්නුවේ. හරිද? අඟල් දෙකක පමණ නුවණක් තියෙනවා කියලා කිව්වේ කාන්තාවට. කාන්තාවට අඟල් කීයක නුවණක්ද? දෙකක්. හරිද? ඊළඟට ආර්ථික නිදහසක් නැති ධනෙදීම තහනම් වුණා. ආර්ථික නිදහස නැති වෙනවා. හරිද? වෘත්තමය නිදහස නැති වෙනවා. කාන්තාවට සල්ලි හම්බ කරන්න බැස්. තියාගන්න පුළුවන්ලු රිදී 50 200ක මුදලක් විතරයි. ඒකත් සැමියාගේ අවසරයෙන්ද සැමියාට ඕන වෙලාවක ගන්න පුළුවන්. එතකොට ධන ඉපීම තහනම් වුණා. රැකියා නැහැ. හරිද? ඉතින් ওই විදිහට බලනකොට කාන්තාවට කිසිදු නිදහසක් වරප්‍රසාදයක් බමුණු සමාජය තුළ ලැබෙන්නේ නැහැ. කිසිදු නිදහසක් ලැබෙන්නේ නැහැ, වරප්‍රසාදයක් ලැබෙන්නේ නැහැ. ඊළඟ දැන් ප්‍රත්‍ය සතකේ සඳහන් වෙනවා මේ කාන්තාව පහත් කොට සලකා කතා කරපු ශ්ලෝක එහෙම. මුඛ පద్ම දලාකාරං වාචා චන්දන සීතලං. ඔය ශ්ලෝක ඔක්කොම පාඩම් කරගන්න ඕනේ. ලියනකොට ඔය ශ්ලෝක ලියන්න යන්න ඕනෙත් නෑ. අර පළවෙනි පේලිය ලියලා ඩොට් ඩොට් ටිකක් දාලා ඒකේ අදහස ලියවනම් හරි. පැහැදිලිද? ඒකේ අදහස ලියවනම් ඇති. දැන් මේ ප්‍රශ්නේ ලකුණු 4ද 5ද කියන ලකුණු 6 ප්‍රශ්නයක් කියලා හිතන්නකෝ. ඕක දැන් ඉස්සරහට මම ප්‍රශ්න පත්‍ර වෙනවම දෙනවා ඔයාලට. එතකොට දැන් ලකුණු දෙන හැටියට ප්‍රශ්න පත්‍රය හදලා දෙනවා. එකක් අපි ලියමු. එතකොට ඔයාලට ඒ ප්‍රශ්න වලට කොච්චර ලියන්න ඕනද කියන එක බලා ගන්න පුළුවන්. දැන් මේ පොදුවේ කතා කරන ප්‍රශ්න කියලා හිතා ගන්න. හරි? ඔන්න ඔය ටික තමයි ලියන්න ඕන ඔකට. හරිද? ඔන්න ඔය කරුණු ටික ලියන්න ඕන. තව දැන් නීතියේ කිසිදු සාධාරණත්වයක් තිබෙත් නෑ. අධිකරණමය නිදහසක් කාන්තාවට ලැබුණ නෑ. ඉතින් ඔය විදිහට බලනකොට බ්‍රාහ්මණ සමාජය තුළදී කාන්තාව කොන් වෙලා ගිය බව, කාන්තාවට කිසිදු නිදහසක් අයිතිවාසිකමක් වරප්‍රසාදයක් තත්වයක් තැන නොලැබුණු බව පැහැදිලි. මම කරුණු ටික දෙන්නම්. ඔයාලා ඒ ටික විතරක් ලියා ගන්න. පස්සේ ඔය කරුණු ගලපලා දාලා ඔයාලා පිළිතුරු ලියන්න ඕන. විනාඩි 8ක් ඇතුළත. රයිට්. දැන් කරුණු ටික විතරක් ලියා ගන්නකො. ප්‍රශ්නයට තරු ලකුණු දාලා කරුණු ටික ලියා ගන්න. මම කියන්න ලියා ගන්න. බමුණු සමාජය පුරුෂාධිපත්‍ය සමාජයකි. බමුණු සමාජයේ පුරුෂාධිපත්‍ය සමාජයකි. බමුණු සමාජයේ පුරුෂාධිපත්‍ය සමාජයකි. බමුණු සමාජයේ පුරුෂාධිපත්‍ය සමාජයකි. පුරුෂාධිපත්‍ය සමාජයකි. දැන් ඔතෙන් අර ශ්ලෝකේ එහෙම ලියන්න. පිතාරක්ෂති කෞමාරය. හරි.
පිතා රක්ෂති කෞමාරය. හිතෝපදේශයේ තියෙන හිතෝපදේශය ඔක. හිතෝපදේශයේ තියෙනවා හිතෝපදේශය. ඒ ගලපලා ලියන්න ඕනේ. හිතෝ මනුස්මෘතියේ තියෙනවා. මනුස්මෘතියේ තියෙන්නේ බාල්‍ය පිතෝර වසේති ස්ටේජ් කියලා. ප්‍රාණි ග්‍රාහස්ය යවවනේ. දෙකම ලියන්න ඕනේ එකක් ලියන්න. නමුත් බාල්‍ය පිතෝර වසේති ස්ටේජ් කියන එක මනුස්මෘතියේ තියෙනවා කියන එක මතක තියාගන්න. පිතාරක්ෂිත කෞමාරයේ හිතෝපදේශයේ තියෙනවා කියන එක මතක තියාගන්න. ශ්ලෝක ඔක්කොම ඕනේ මුල ටික දාලා ලියන්න. දොතෙන් ගලප ගන්න ඕන කුඩා කලේ යනුව කුඩා කල පියා යටතේ තරුණ කල සැමියා යටතේ මහලු කල වැඩි මහල් පුතු යටතේ වාසය කළ යුතුය කිසිදු ආකාරයක ස්වාධීනත්වයක් ඇයට හිමි වූයේ නැත. අන්න එහෙම දාලා ගලපලා ලියන්න. හරි. ඒතර පුරුෂාධිපත්‍ය සමාජ ක්‍රමයක් වීම ඕන එකක් කිව්වා. ඊළඟට කුඩා කල විවාහයේ තීරණය වීම සිදුවීම. කුඩා කල විවාහ වීමට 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 සිදුවීම. ඒ කියන්නේ වැඩි වියටපත් වූ සැනින් මැරි කරන්න සිද්ධ වුණා. හරිද? වැඩි වියටපත් වීමට ආසන්න කාලයේදී විවාහය තීන්දුව බව සඳහන් වෙනවා. හරිද? ඊළඟ සති පූජාව සති පූජාවට සම්බන්ධ වීම නැත්නම් භාජනය වීම. සති පූජාව ඒක ලියනකොට ලියන්න ඕන මොකද්ද සති පූජාව කියන්නේ කියලා. හරි. සති පූජාව කියන්නේ මොකක්ද කියලා ලියනකොට ලියන්න ඕන. සති පූජාව. සති පූජාව කියන්නේ මොකක්ද දන්නවනේ? පියා මිය ගියාට සැමියා මිය ගිය පසු සැමියා දවන දරසයට පැන දිවි පිදීම ජීවිතේ පූජා කිරීම. එම ලියන්න ඕන. හරි. සති පූජාවට සම්බන්ධ වීම. මේකේ රෙකෝඩින් එකක් දාන්නම් ඔයාලා නිවිහනෙයිලේ බලන්නකෝ ඈ. හරි. ඊළඟට මේ රෙකෝඩ් කරමින් පවතිනවා. ඊළඟට වැන්ද බුවක ලෙස සිටීමට සිදුවීම. වැන්ද බුවක ලෙස සිටීමට සිදුවීම. වැන්ද බුවක ලෙස සිටීමට සිදුවීම. වැන්ද බුවක. ඒ කියන්නේ සති පූජාවට සම්බන්ධ වෙන්නේ නැත්නම් වැන්ද බුවක් හැටියට ඉන්න ඕන. අය වෙන කසාද බෑ. ඊළඟ එක පරදා චාරිත්‍රයේ නිරත වීම. පරදා චාරිත්‍රය සිදු කළ යුතු වීම. පරදා චාරිත්‍රය සිදු කළ යුතු වීම. පරදා චාරිත්‍රය. පරදා චාරිත්‍රය. ඒතර පරදා චාරිත්‍රය කියන්නේ මොකක්ද කියලා මම කිව්වා ඉස්සර වෙලා. හරිද? සැමියා මියගිය කාන්තාව වැඳපුවක් කඩේ ඉන්නවනම් ඉස බූගාගෙන සුදුරෙද්දක් ඇඳගෙන සුදුරෙදි කඩකින් විලි වහගෙන මියගිය සැමියාගේ ගුණ සිහි කරමින් රස නැති ආහාර පාන අනුභව කරමින් නේද? ඊළඟට අලංකාර වස්ත්‍ර ආභරණ නොදරමින් හරිද? මියගිය සැමියාම සිහි කරමින් ඉන්න ඕන. ඒක තමයි පරදා චාරිත්‍රය කියන්නේ. හරිද? ඊළඟ කාරණාව ආගමික නිදහස අහිමි වීම. ආගමික නිදහස අහිමි වීම.
ආගමික නිදහස අහිමි වීම. ආගමික නිදහස අහිමි වීම. ආගමික නිදහස අහිමි වීම. ආගමික නිදහස අහිමි වීම. ඊළඟට කාන්තාවට ඇයි ආගමික නිදහස අහිමි වෙන්නේ? කාන්තාව අපිරිසිදු තැනැත්තියක් කෙරෙන සැලකුවා. එදා යාග හෝම පොද පූජා ආදී සියල්ල අහිමි වුණා කාන්තාවට. අතිරේක කෙවීම් පොතේ තියෙන ওই සටහන් ඊට අමතරව මම ඔයාලට නෝට් එකක් දීලා ඇති. අනිවාර්යයෙන්ම හොඳට කියවන්න ඕනේ. ඔයා කියවලා ඉන්න ඕන ආයේ පන්ති කරන්නේ පන්ති පටන් ගත්තට පස්සේ මුල. හරිද? අයි මුලදී කරන්නේ නැහැ. ඔයා අන්තිමට සාකච්ඡා කරනවා ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරද්දී. ඊළඟට ආගමික නිදහස අහිමි. අධ්‍යාපනික නිදහස අහිමි වීම. අධ්‍යාපනික වරප්‍රසාද අහිමි වීම. අධ්‍යාපනික වරප්‍රසාද නැත්නම් අධ්‍යාපන නිදහස අහිමි වීම. කාන්තාවට මුහුණ දීමට සිද්ධ වෙන තවත් අසාධාරණයක් තමයි ඉගෙන ගන්න දුන්නේ. ඉගෙන ගන්න තරම් නුවණක් නැහැ කිව්වා කාන්තාවට. තියෙන්නේ අඟල් දෙකක පමණ නුවණක් කිව්වා. අඟල් දෙකක පමණ. ද්වංගුල පඤ්ඤා කියන මේ අපහාසාත්මක නමින්නේ කාන්තාව හඳුන්වන කාන්තාවගේ නුවණ අඟල් දෙකක පමණ නුවණක් තියෙන කිව්වා. ඊළඟට කාන්තාවගේ නුවණින් යම් කිසි දෙයක් කරනවා නම් ඒක විනාශයට හේතුවක් කියලා කිව්වා. ඒතර අධ්‍යාපනික වරප්‍රසාද නිදහස අහිමි වෙනවා. ඒල ආර්ථික නිදහස අහිමි වීම. ආර්ථික නිදහස අහිමි වුණා. ආර්ථික නිදහස අහිමි වුණා. කියන්නේ ධනෙ උපයන්න බෑ. ළඟ තියාගන්න පුළුවන් රිදී පණ 200ක මුදලක් විතරයි. රිදී පණ. ඒකත් ඉතින් මේ සැමියාගේ අවසරය මත සැමියාට ඕන වෙලාවෙ ගන්නත් පුළුවන්. ඔය වගේ නීති දාලා තිබ්බා. ඒකට වෘත්තමය නිදහස නැති වුණා. ආර්ථිකමය නිදහස නැති වුණා. ධනෙ උපයන්න අවස්ථාවක් නැති වුණා. හරි. ඊළඟ සමාජීය නිදහස අහිමි වුණා. සමාජීය නිදහස සමාජය තුළ හිර වෙලා ඉන්නේ සිද්ධ නිදහසේ සමාජයේ සමග ඉන්න අවස්ථාව ලැබුණේ නැහැ. ගෙදරටම ගේ මුල්ලටම වෙලා තමයි ඉන්නේ සිද්ධ වුනේ. ඊළඟ දැන් ඔය නීතිය පිළිසරණක් තිබෙන අධිකරණමය නිදහසක් නැති වුණා. ශුද්‍රයාට හා කාන්තාවට අධිකරණමය නිදහස නැති වුණා. තමන්ට මොනතරම් අකටයුතුකම් අසාධාරණකම් සිදු වුණත් නීතියේ පිහිටක් නැහැ. නීති ඉදිරියේ උන් අසරණ වුණා. නීතියේ පිහිටක් ලැබුණේ නැහැ. අසරණයි. හරි. right. දැන් ඊළඟට බ්‍රාහ්මණ සමාජය තුළ ගැහැණු දරුවාගේ උපත පාසලකේ අසුබ අවාසනාවන්ත සිද්ධියක් හැටියට කාරණාවක් හැටියට. පිරිමි දරුවෝ ඉපදුන තුස්සලා පෙන්නනවා බේම් පිරිමි දරුවෙක් කියලා. හරිද? ගැහැණු දරුවෙක් ඉපදුනොත් එමීන්ට පැත්තකින් තියනවා. හරිද? ඊගා පිරිමි දරුවෙක් එහෙම ඉපදුනොත් දරුවා ඉපදෙන වෙලාවේ මේ සන්තෝෂ වෙලා නේද? ඉන්න අයට පෙන්නනවා බේම් පුතෙක් ඉපදලා ඉන්නේ කියලා. පිරිමි දරුවෙක්ද ගැහැණු දරුවෙක්ද කියන එක හඳුනා ගන්න හැටි ඔයාලා දන්නවනේ. හරිද? එතකොට උස්සලා පෙන්නවා. හරි? ඒතොර බ්‍රාහ්මණ සමාජය තුළ ගැහැණු දරුවාගේ තත්ත්වය ඔන්න ඔය විදිහට හැල්ලුවට ලක් කරලා තියෙනවා. ඊළඟ ප්‍රත්‍යසතිකේ තියෙනවනේ මුඛ පද්ම දලාකාරං වාචා චන්දර සීතලං. ඊළඟට නේ ඔය වගේ ශ්ලෝක මගින් කාන්තාව කොන් කරලා තියෙනවා බමුණු සමාජය තුළ. කාන්තාවගේ මුහුණ hina වෙනකොට පිපිච්ච නෙළුමක් වගේ. හරිද? hina වෙනකොට. මුඛ පද්ම දලාකාරං. අකුරු එහෙම හරියට ලියන්න ඕනවා. ලියනකොට වාචා චන්දන සීතලං වචන සදුන් වගේ සිසිලසක් ගැන දෙනවලු. නේද? කූල්ලු කතා කරද්දී එහෙම නේ නලවල පද්දලා රත්තරනේ පණ වස්තුව මැණික කොහොමනේ කතා කරන්නේ කොල්ලන් එහෙම කෙල්ලෝ. ඒක රැවටෙනවලු. බක් ගාලා රැවටෙන කොල්ලෝ. ඔව්වා. ඊළඟට
වාචා ඡන්ද මధు තිෂ්ඨති කාන්තාවගේ දිවාගේ තියනවා කියන්නේ මොනවද? කෙල නෙවෙයිලු පැණිලු. අනේ මන්දා. නේද? ඔව්. පැණි බිස්නස් එක කරන්න පුළුවන් බෝතල් ටිකක් එහෙම එකතු කරපුවම දිව එළියට දාගෙන ඉඳපුවම පැණි බින්දු බින්දු වැටලා එකතු වෙනවනේ. කඩේකට දුන්නාම හොඳ පැණි බෝතලයක් හොඳ ගානක් දෙන්න පුළුවන්. ඒ පැණි මම හිතන්නේ ගණන් නැති. එතකොට විශේෂ පැනක් කියන්නේ. එතකොට මధు තිෂ්ඨති ජීවහාණ්ඩ දිවාග මී පැණිලු. නමුත් කාන්තාවගේ හදවතේ තියෙන්නේ කාපු ගමන් මැරෙන විස හලාහල විසලු. ඔය ශ්ලෝක දාන්න යන්න ඕනේ ඔක්කොම ශ්ලෝකේ පළවෙනි පේනේ දාලා පොඩි විස්තරයක් එහෙම අදහස් දැම්මම කමක් නැහැ. අවුදුම්බර භවන් පුෂ්පං ශ්වේත වර්ණංච කාකයෝ දන්නවද ශ්ලෝක? ඒකෙන් කියන්නේ මොකද්ද? ඒ කාන්තාව විශ්වාස කරන්න බෑ කියන එක. නේද? දිඹුල් ගසේ මල් පිපුණද පුදුම නැත නේ දන්නවනේ. සුදු කපුටකෝ දිනකදී මොන ගැසණු ඇත. මාළුවෙකුගේ පාදොට්ටුවක් ජලයේ මත කිසිදින විශ්වාස නොකරනු ගැහෙනු හිත කියලා කියන්නේ. නේද? ඔයම. හරිද? අවුදුම්බර බම් අට්ටික ගහේ මල පිපුණා කියලා කිව්වත් පිළිගන්නලු වෙන්න පුළුවන් නේ. සුදු කපුටෙක් හිටියා කියලා කිව්වත් පිළිගන්නලු වෙන්න පුළුවන්ලු. මාළුවෙකුගේ පාසලකුණු ජලයේ හිටියා කියලා කිව්වත් පිළිගන්නලු ඒකත් වෙන්න පුළුවන්. නමුත් කාන්තාව කියලා කිසිවක් විශ්වාස කරන්න එපා. ඔය විදිහට කාන්තාවගේ තත්ත්වය බ්‍රාහ්මණ සමාජය තුළ හැල්ලුවට ලක් කරනවා. කාන්තාව අවලංගු කාසියක් බවට පත් කරලා තියෙනවා බමුණු චින්තනය තුළ. කිසිදු වටිනාකමක් කාන්තාවට දීලා නැහැ බමුණු සමාජය තුළ. එවන් පසුබිමක් තුළ බුදුහාමුදුරුවෝ තමයි කාන්තාව ඇගීමට ලක් කරන්නේ. හරි ඔය මම පැහැදිලි කරපු කරුණු ටික ඇතුළත් කරලා ඔයාලා ඔකට උත්තරේ ලියන්න ඕන. සෙනසුරාදා ඉඳලා ඔකට අදාළ උත්තර ලියන ටියුට් එක ගන්න පුළුවන් ඒක ලියන්න. කවදා හරි පන්ති පටන් ගත්ත දවසකට ඔයා ගෙනත් දෙන්න සැනිටයිසර් එහෙම ගහලා දෙන්න නැත්නම් කොරෝනාවක් දන්නේ නැහැ ටියුට් එක දෙද්දි හරිද ඒක බලලා මේ ලැබෙන්න සලස්සන්න මට බලන්න බෑ ඔක්කොම කාට හරි දීලා හරි මම බලනවා ඔයාලට අනිත් සතියේ ලැබෙන්න සලස්සන සතියක් ඇතුළත අපි යමු ඊළඟ ප්‍රශ්නෙට දැන් ওই ප්‍රශ්න වලට පැහැදිලි ඇති ඊළඟ ප්‍රශ්නේ තමයි මෙන්න මේක ලියා ගන්න දෙවෙනි ප්‍රශ්නේ ලියා ගන්න බෞද්ධ චින්තනය හමුවේ කාන්තාවට දියණියක වශයෙන් දුවෙක් කැටියට ඩෝට කෙනෙක් කැටියට දියණියක වශයෙන් හිමි වූ තැන අගය කරන්න දියණියක වශයෙන් හිමි වූ තැන අගය කරන්න හිමි වූ තැන අගය කරන්න හරි හිමි වූ තැන අගය කරන්න හිමි වූ තැන අගය කරන්න යස ඉසුරු යසිරු පිරුණු තැන නේද යස ඉසුරු පිරුණු තැන හරි එතකොට දැන් ප්‍රශ්නේ පැහැදිලිනේ දියණියක් කැරේන කාන්තාවට හරි බෞද්ධ චින්තනය තුළ බුදුදහම තුළ හිමි වූ තැන හරි දැන් ඔයාලා දන්නවා බමුණු චින්තනය තුළ බ්‍රාහ්මණ සමාජය තුළ කාන්තාවට දියණියක් කැටයට කිසිදු නිදහසක් හිමි වුණේ නැති බව. හරි ගැහැණු දරුවාගේ උපතපුවා බමුණු සමාජය තුළ සලකන්නේ අවාසනාවට ඇත්ත කතාවක් කැටියට. හරිද? ඒ කියන්නේ අසුබ කාරණාවක් කැටියට. හරිද? කාන්තාවගේ උපත පිළිකුල් කළා. එඳ සමහර උපන් හැටියේ විසි කරලා දානවා ජලාශ වලට පාරවල් වල දාලා යනවා. ගණිකා නිවාස වලට විකුණනවා. ඒ කාලේ ගණිකාව වැඩි. ඒ කියන්නේ දැන් එහෙම අය නෑ කියන එක නෙවෙයි. හරිද? ඒ කාලේ වැඩි. පැහැදිලිද? ඒතර එවන් තත්ත්වයක් යටතේ බුදුහාමුදුරුවෝ කාන්තාවට කුඩා කාලේ ඉඳලා හරිද? දියණියක් හැටියට ඉන්න අවස්ථාවේ ඉඳලා මැරෙනකම්ම ජීවිත කාලයම ඇයව එක් අංශ යටතේ අගය කරලා තියෙනවා. දියණියක් හැටියට අගය කරනවා, බිරිඳක් හැටියට, මවක් හැටියට අපි පස්සේ සාකච්ඡා කරමු. හරි. එතකොට
මේ ටික මතක තියාගන්න ඔයාලා ලියන්න ඕන. අතිරේක කියවීම් පොතක් කියවලා නෝට් එකක් කියවලා ප්‍රශ්න ලියන්න ඕන. හරි කරුණු දෙන්නම්. දැන් බෞද්ධ සමාජය තුළ ගැහැණු දරුවා සහ පිරිමි දරුවා දෙන්නම සමකොට සැලකනවා. පුත්ත කියන වචනේ න්යාමංගල පුතා කියලා කියන්නේ නේද? දුව කියන වචනේ එච්චර භාවිත වෙන්නේ නැහැ. පොදුවේ ගැහැණු දරුවාටයි පිරිමි දරුවාටයි පුතා කියලා කියන්නේ. නේද? කවුරු කියලාද කියන්නේ? පුතා. තා යන්න. අකුරු හරියට ලියන්න ඕනවා. පුතා කියලා කියන්නේ. පැහැදිලිද? හරි. එතකොට සිංහාලෝවාල් සූත්‍රයේ බලනකොට මේ දෙන්න සමතන තියලා තියෙනවා. සිංහාලෝවාල් සූත්‍රය. සිංහාලෝවාල් සූත්‍රයට අනුව මේ දෙන්න සමතනට තියලා දෙන්නේ. දූදර යුතුයකම් ටික. හරි. දෙමව්පිය දූදරු යුතුයකම්. දෙමව්පිය දූදරු යුතුයකම් මගින් මේක පැහැදිලිනේ. නේද? පිරිමි දරුවාටයි ගැහැණු දරුවාටයි වෙන වෙනම යුතුයකම් ඉටු කරන්න කියලා වෙන වෙනම යුතුයකම් හඳුන්වලා දෙන්නේ නැහැ බුදුහාමුදුරුවෝ. හරිද? දෙන්නටම පොදුවේ සලකන්න ඕනේ එකාට වගේ වෙනසක් කරන්න බෑ. නේද? ශිල්ප ශාස්ත්‍ර කියලා දෙන්න ඕන උගන්වන්න ඕන. දැන් ඔය පේන්නේ නැද්ද මෙතන ගෑල්ලම එහෙම ඉන්නවනේ මේ පන්තියට සම්බන්ධ වෙලා පිරිමි දරුවෝත් ඉන්නවා ගැහැණු දරුවෝත් දෙපාර්ශ්වෙම ඉගෙන ගන්න. වැඩිපුරම ඉගෙන ගන්න ගැහැණු දරුවෝ. ගෙදරක් ගත්තාම කාන්තා පාර්ශ්වයේ වැඩිනේ. නේද? කාන්තාව ඉපදෙනවා වැඩි ගෙදරක් ගත්තාම. සමාජයක් ගත්තාම එහෙම පිරිමි අය අඩුයි අනේ මන් දන්නේ මොකද්ද කියලා. ඔව් බැල්ලියෙක් පැටක් ගැහුවත් තේන්නේ නැත් බලු පැටව හරි අඩුයිනේ. බැලි කික්කියෝ වැඩි පූසියක් පැටක් ගහුවත් එහෙමයි. ගෙදරක් ගත්තාමත් එහෙම තමයි. ගැහැණුමයි වැඩි. එතකොට යුතුයකම් ශිල්ප ශාස්ත්‍ර කියලා දෙන්න ඕන. යහපත යොදවන්න ඕන, පවෙන් වළක්වන්න ඕන, දායාද පවරන්න ඕන, ආවාහ විවාහ කර දෙන්න ඕන. අම්මයි තාත්තයි පිරිමි දරුවාටයි ගැහැණු දරුවාටයි දෙන්නව ભેදයකින් තොරව එක සමානව සැලකිය යුතුයි. බෞද්ධ සමාජය තුළ මේ දෙන්නම ලිංග ભેදය පදනම් කරගෙන උස් පහත් වශයෙන් බෙදලා වර්ග කරලා නැහැ. දෙන්නම සමාන කොට සලකනවා. සම තැනක තියලා තියෙනවා මේ දෙන්නම. බ්‍රාහ්මණ සමාජය තුළ තමයි ලිංගය පදනම් කරගෙන කාන්තාව කොන් කරලා දාලා තියෙන්නේ. බෞද්ධ සමාජයේ එහෙම නැහැ. හරිද? මේ දෙන්නට සම අයිතිවාසිකම් දීලා දෙන්නේ. සම අයිතිවාසිකම්. සම අයිතිවාසිකම් නේ සම අයිතිවාසිකම්. පැහැදිලිද? හරි. ඊළඟට අපිට ගන්න පුළුවන් කාන්තාව හරි දියණියක් කැඩේට බෞද්ධ සමාජය තුළ අගය කරලා දෙන තව අවස්ථාවක් කැඩේට දීතු සූත්‍රය. දීතු සූත්‍රය මොකේද ඔක තියෙන්නේ? දීඝනිකායේ සිංහාලෝවාල් සූත්‍රයේ තියෙන දීඝනිකායේ දීතු සූත්‍රයේ තියෙන සංයුත්ත නිකායේ කෝසල සංයුත්තේ සංයුත්ත නිකායේ කෝසල සංයුත්තේ දීතු සූත්‍රය. මේ සූත්‍රයේ සඳහන් වෙනවා මෙහෙම ගාථාවක්. ඉත්තිපිහි ඒකච්චියා සේයෝපුස ජනාධිප මේදාවනේ සීලවති සස්සු දේවා පතිබ්බතා තස්සායෝ ජායති පූසෝ සූරෝති දිසම්පති තාර්සා සුභගියා පුත්තෝ රාජ්‍යම්පි අනුශාසති කියලා. එතකොට බුදුහාමුදුරුවෝ එක දවසක් කුසල් රජුරෝ කතා කරගෙන ඉන්නකොට ළමයි රජවාසලේ හරිද රජවාසලේ පණිවිඩයක් එවෙනවා. මාසල කොල්ලිකා දේවයට නෙමෙයි කෝසල මල්ලිකා දේවියට දුවක් ඉපදුනාය කියලා. කෝසල මල්ලිකා දේවියට දුවක් ඉපදුනාය කියලා පණිවිඩයක් එනවා. මේ පණිවිඩය අහපු ගමන් කුසල් රජුරන්ට පොඩක් අප්සෙට් වෙනවා. හරිද? අවුල් වෙනවා. ඇයි? පුතෙක් නෙවෙයිනේ පිරිමි පුතෙක් නෙවෙයි ඉපදලා තියෙන්නේ ගැහැණු දරුවෙක්නේ. එහෙනම් එයා බලාපොරොත්තු වෙන පිරිමි පුතෙක්. කුසල් රජුරෝ කියන්නේ මුලින් බ්‍රාහ්මණ ආගමික කෙනෙක්. සත්තු මල්ල දාස් ගණන් සත්තු මල්ල යාගෙම කරා. ඔය අඤ්ඤ සූත්‍රයේ කර්ම එහෙම දේශනා කරේ. කුසල් රජුරන්ගේ යාගය දැකලා බුදුහාමුදුරුවෝ. හරි? එතකොට බුදුහාමුදුරුවෝ දැක්කා මේ වෙලාවේ රජුරන්ගේ මූණ. දැකලා රජුරෝ ඉස්සරහා බලන්නකො කාන්තාව දුවෙක් හැටියටත් අගය කරා. රජතුමනි දුක් වෙන්න අවශ්‍ය නැහැ. හරිද? සැමියා දෙවියන් කොට පුදන සැමියාට දෙවියෙකුට වගේ සලකන නැදි මයිලන්ට සලකන නැදි මයිලා කිව්වේ නැන්දයි මාමයි. පැහැදිලිද?
නැදි මයිලා කිව්වේ නැන්දයි මාමයි. මයිලා කිව්වේ වෙන කාටවත් එහෙම නෙමෙයි. නැදි මයිලන්ට සලකන පතිවත රකින්න සිල්වත්තු නුවණැති වූ බිරිඳ ශ්‍රේෂ්ඨයි කිව්වා. හරිද? මේක පාඩම් කරගෙන මේක අර කාන්තාව බිරිඳක් හැටියට අගය කරනකොටත් මේක දාන්න පුළුවන්. එතෙන්ටත් දාන්න පුළුවන්. එවැනි ශ්‍රේෂ්ඨ බිරිඳකට ඉපදෙන දරුවෝ ශ්‍රේෂ්ඨයි කිව්වා. එනිසා ඔවුන් රාජ්‍ය අනුශාසනයට පවා සුදුසුයි කිව්වා. ඊළඟට ඔවුන් මේ දක්ෂයි කිව්වා. ඉතින් ඔවුන්ව පෝෂණය කරන්න, ආරක්ෂා කරගන්න ඔය දේශනාව කරනවා. එතකොට බුදුහාමුදුරුවෝ මේ කොසල් රටේ පාලකයා ඉස්සරහා කාන්තාව බලන්නකො දුවෙක් හැටියට අගය කරලා දෙන හැටි. නේද? නිසා බෞද්ධ චින්තනය තුළ කාන්තාව දියණියක් හැටියට ඇගීමට ලක් කරලා තියෙනවා කියන කාරණාව පැහැදිලි. හරිද? ඒ කාරණාව පැහැදිලි. දැන් ඊළඟට බලන්නකො බෞද්ධ සමාජය තුළ කාන්තාවට දියණියක් හැටියට ඉගෙනීමට අවස්ථාව ලැබුණා. ඒ කියන්නේ අධ්‍යාපනික නිදහස. එහෙමත් කියන්න පුළුවන්. අධ්‍යාපනික නිදහස ලැබෙනවා කාන්තාවට. ඊළඟ කුඩා කාලේ ඉඳලා ආගමික කටයුතු වල නිරත වෙන්න අවස්ථාව ලැබෙනවා. කියන්නේ ආගමික නිදහස ලැබෙනවා. දැන් විසාකා සිටුදේනි අවුරුදු 7න් සෝවාන් වෙන්නේ. විසාකා සිටුදේනි අවුරුදු 7න් සෝවාන් වෙන්නේ. ඒතර කුඩා කාලේ ඉඳලා පන්සල් යන්න, දන් දෙන්න, පින්දහම් කරන්න බෞද්ධ සමාජය තුළ පිරිමි දරුවාට වගේම ගැහැණු දරුවාට ඊට ප්‍රස්තාව ලැබිලා තියෙනවා. ඉගෙනගෙන ඔවුන්ගේ හැකියාවන් දියුණු කරගන්න අවස්ථාව ලැබිලා තියෙනවා අධ්‍යාපන නිදහස නිසා. දැන් අද උනත් බලන්නකො පේන්නේ නැද්ද නේද? වැඩිපුරම අධ්‍යාපනික ශාස්ත්‍රය තුළ නිරත වෙන්නේ ගැහැණු දරුවෝ. නේද? වැඩිපුරම ගැහැණු දරුවෝ. ද්‍රෝන් ඉගෙනගෙන රාජ්‍ය ආයතනවල පෞද්ගලික ආයතනවල තනතුරු ඔබවනවා. වෛද්‍යවරියෝ ඉන්නවා. ඉංජිනේරුවරියෝ ඉන්නවා. නේද? ලෝයර්ස්ලා එතන එහෙම නීතිඥවරියෝ ඉන්නවා. හැම ශාස්ත්‍රයකටම මේ කටේ රිංගලා. එතකොට පිරිමි දරුවාට විතරක් නෙවෙයි තමන්ගේ කුසලතාවය, දක්ෂතාවය ඒක වැඩි දියුණු කරගෙන ඉදිරියට යන්න පුළුවන් කාන්තාවට. එතකොට මේ තමන්ගේ කුසලතාවය, දක්ෂතාවය වැඩි දියුණු කරගෙන ඉස්සරහට යන්න පුළුවන් හැකියාව තියෙන පිරිමි පාර්ශවයට විතරක් නෙවෙයි ගැහැණු දරුවාටත් මේ හැකියාව තියෙනවා. ඒකද ලිංග ભેදේ ප්‍රශ්නයක් නෑ. ස්ත්‍රියක් වීම ඒකට බාධාවක් වෙන්නේ නෑ. ඒ නිසා ඒ අවස්ථාව බෞද්ධ සමාජය තුළදී ඇයට හිමි කර දීලා තියෙනවා බුදුහාමුදුරුවෝ විසින්. ඔන්න ඔය මම පැහැදිලි කරපු කරුණු ටික තමයි දරුවනේ ඔය ප්‍රශ්නෙට යොමු කරන්නට ඕන. හරි සැකිල්ලක් ගහ ගන්න මම දෙන්නම්. ඔයාලා එතනින් පස්සේ විනාඩි 8ක් ඇතුළත ඔකට අදාළ පිළිතුරු ඔයාලා ලියන්න ඕන. ටියුට් එක ගත්තාම ඒක ලියන්න. දැන් සාරාංශය ලියා ගන්නලා. පළවෙනි කරුණ. බමුණු සමාජය තුළ බමුණු සමාජය තුළ දියණියකගේ තත්වය පහත් කර තිබුණද පහත් කොට සැලකුවද බෞද්ධ චින්තනය තුළ දියණියක් වශයෙන් විශේෂ වරප්‍රසාද හිමි කර දීම. විශේෂ අතිවිශේෂ එහෙම නෙවෙයි විශේෂ වරප්‍රසාද හිමි කර දීම. විශේෂ වරප්‍රසාද හිමි කර දීම. විශේෂ වරප්‍රසාද හිමි කර දීම.
ඊළඟ කාරණාව ලියන්න. ගැහැණු දරුවාත් පිරිමි දරුවාත් සමාන කොට සැලකීම. දෙන්නම සම තැනක දිනනවා. සම තැනක සමාන කොට සැලකීම. සමාන කොට සැලකීම. සමාන කොට සැලකීම. අර පුත්ත කියන වචනේ වරහන් දාගත්තා කියන්නේ. පුතා කියලානේ ආමන්ත්‍රණය කරන්නේ වරු පොදුවේ. පුතේ කියලා පුතා. හරි. ඊළඟ එක. සිංගාලෝවාද සූත්‍රයේ දෙමව්පිය දූදර යුතුයකම්. සිංගාලෝවා සූත්‍රයේ දෙමව්පිය දූදර යුතුයකම්. වලට අනුව දෙමව්පිය දූදර යුතුයකම් වලට අනුව ද අනුවද දියණිය අගය කර සිටීම. යුතුයකම් ටික එහෙම දාන්න මතක තියාගන්න. හරිද? යුතුයකම් ටික එහෙම දාන්න ඕන. හරි? යුතුයකම් ටික දාන්න ඕන. ඒවා ලියන්න. ඒවා පාඩම් කරගන්න දැන් ඉඳලම එන්න වැඩ කොට ගහනවා. හරි? දැන් ජනවාරි වල දෙසැම්බර් නම් පන්ති කරන්න බැරි වෙයි. ඒක Zoom එකේ යන්න වෙන්නේ අපිට. හරි? ජනවාරි වලින් පස්සේ පන්ති පටන් ගත්තාම අපි වේගවත් ගමනක් යන්න වෙන්නේ. ඉතින් දැන් මේ ඉඳලම මේ පාඩම් කරගන්න තියෙනවා. පාඩම් කරගෙන සිංහල වල, BC වල, අවර කරන අනිත් විෂයන් වල ඒවා එහෙම. ඊළඟ කාරණාව. සංයුක්ත නිකායේ ධීතු සූත්‍රයට අනුව සංයුත්ත නිකායේ ධීතු සූත්‍රයට අනුව කොසල් රජු ඉදිරියේ ගැහැණු දරුවා ඇගේමට ලක් කිරීම. තුරට ගාථාව ලියන්න ඕන. ඔක්කොම ලියන්න ඕනේ නෑ. ඉතිපිහි එකච්චියා සෙයෝපෝ ඒ පළවෙනි පේලිය හරිය ලියන්නලා. යටින් ලියාගෙන ඉතිපිහි එකච්චියා. අතිරේක ගෙවීම් පොතේ ඔක්කොම ගාථා ටික තියෙනවා ඈ. ඒවා පාඩම් කරගන්න. හොඳට පාඩම් කරගන්න.
එක ලකුණ ඇති ගෙදර ඉන්නේ. එහෙනම් මේ වැඩි ලකුණු ගන්න මතක තියා ගන්න ඕන. ඔය ගාථා පාලි පාඨ ඕ එහෙම දාලා සමහර දාන්න ඕන ප්‍රශ්න වලට දාලා ලියනකොට ඔයාලගේ පිළිතුර විශේෂයි. ඒතර පිළිතුරු බලන කට්ටිය තේරුම් ගන්නවා. ඒ පිළිතුර විශේෂයිනේ. එයා විශේෂ ඒකකයේ ළමයෙක් කියන එක තේරුම් ගන්නවා. හරි. ඔව්. හරි රයිට්. එතකොට මොකද්ද කියන්නේ අර සැමියා දෙවියන්කට බොදන නැති මයිලන්න සලකන සිල්වත් වූ නැතිතු බිරිඳකට ඉපදෙන දරුවෝ ශ්‍රේෂ්ඨයි කිව්වා. ඒ කට්ටිය දක්ෂයි කිව්වා. අනේ අදහස ඉස්මතු කරලා ලියන්න ඕන. ඊළඟ කාරණාව. අධ්‍යාපනික නිදහස ලැබීම. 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 උතර ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා කාන්තාවට. ඒක ලියන්න. දැන් සිගාලෝවා සූත්‍රයේ තියෙන්නේ නේද? ශිල්ප ශාස්ත්‍ර උගන්වන්න කියලා දෙමව්පියෝ. ඒක. ඊළඟට ආගමික නිදහස ලැබීම. කියන්නේ කුඩා කාලේ ඉඳලා ආගමික කටයුතු වල නිරත වෙන්න අවස්ථාව ලැබුණා. හරි? කුඩා කාලේ ඉඳලා ආගමික කටයුතු වල නිරත වෙන්න අවස්ථාව ලැබුණා. අවස්ථාව ලැබුණා. හරි. දැන් ඔය උදාහරණයම දාලා ලියහැකි. දැන් විසාකා සිටුදේනිය අවුරුදු 7න් සෝවාන් වෙන තුර 100ත් එක්ක 100 මෙන්ඩක සිටුවරයා විසාකා සිටුදේනිය 100ත් එක්ක බණ අහන්න ගිහිල්ලා තමයි සෝවාන් වෙන්නේ. ඒතර කුඩා කාලේ ඉඳලා පන්සල ඇසුරු කරා. ආගමික කටයුතු වල නිතුණා, දන් දුන්නා. ඒතර අධ්‍යාත්මික අංශය දියුණු කරගන්න කාන්තාවට දියණියක් කෙරෙට අවස්ථාව දුන්නා. දැන් ඔය පොයේ දවස්වල සිල් සමාදන් වෙන්නේ ගැහැණු දරුවෝ එහෙම නේද? එතකොට ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා බෞද්ධ සමාජය තුළ ආගමික කටයුතු වලට දෙන්න අවස්ථාව ලැබුණා. ඔය බ්‍රාහ්මණ ආගම තුළ ඒකට අවස්ථාවක් නැහැ. මේ මුස්ලිම් සමාජය අන්තවාදී මුස්ලිම් සමාජ වල කාන්තාවට ඉතින් පල්ලියට වච්චන්න අවස්ථාවක් නැහැ. ඒ කියන්නේ ආගමික කටයුතු වලට දෙන්න අවස්ථාවක් නැහැ. ගෙදර තමයි ඉතින් කරන එක. ඉගෙන ගන්න නැහැ. ළමයි හදාද ඉන්න ඕන. සමහර ඔය අන්තවාදී කණ්ඩායම් ඉන්නේ පිට රටවල ඉන්නේ. ලංකාවෙත් ඇති ඉතින් එහෙම අන්තවාදී. ඔය ඉන්නේ පෞගේ ප්‍රශ්න වුණේ නේද? ඉතින් එහෙම. ඉතින් ආගමික අන්තවාදීන් හැම ආගමක වගේ ඉන්නවා. ඔව් යම් යම් මතවල දැඩිව බැසගත්තු අය අන්තවාදී, ආගමික අන්තවාදී. බෞද්ධ සමාජයේත් ඉන්නවා, කතෝලික සමාජයේත් ඉන්නවා, මුස්ලිම් සමාජයේත් ඉන්නවා. බෞද්ධ සමාජයේ මහා පරිමාණයේ අනිත් ඒවත් එක බලනකොට 14ක් ඉන්නවා. පැහැදිලිද? තම මතේ පමණයි. හරි එතකොට මේ එහෙම ඉන්නවා. එතකොට ළමයි ඔන්න ඔය කරුණු ටික දාලා උත්තරේ ලියන්න ඕන. ඒතර බෞද්ධ සමාජයේ තුළ දියණියක් හැටියට කාන්තාවට විශේෂ තැනක් හිමි වුණු බව පෙන්වා දෙන්න පුළුවන් යනවා. හරි. දියණියක් හැටියට කාන්තාව අගය කළා. අනික බෞද්ධ සමාජයේ දරු සම්පත තරම් වෙනත් ධනයක් නැහැ දෙමව්පියන්ට. පුත්තා නේද? දැන් බමුණු සමාජයේ එහෙම නෙවෙයි. බෞද්ධ සමාජයේ ගැහැණු දරුවෙක් වේවා, පිරිමි දරුවෙක් වේවා පොදුවේ දරුවම තමයි යන්නේ. හරිද? වටිනවා දෙමව්පියන්ට. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. බුදුදහම නිසා ලියාගන්න ප්‍රශ්නේ. බුදුදහම නිසා වනිතාවට බිරිඳක වශයෙන්
බුදුදහම නිසා වනිතාවට බිරිඳක වශයෙන් ලැබුණු නිදහස ලැබුණු නිදහස පිළිබඳ සාකච්ඡා කරන්න. ලැබුණු නිදහස පිළිබඳ සාකච්ඡා කරන්න. එතන ලැබුණු නිදහස අගය යන්න පැහැදිලි කරන්න ඕන එකක් ඉතින් ඕන විදිහට වලියන්න පුළුවන් ප්‍රශ්න අදාළ පුළුවන්. හරි. ඕකත් ඉතින් ලකුණු 6ක 5ක ප්‍රශ්නයක් කියලා හිතන්න දැනට පොදුවේ අපි ඔහොම ප්‍රශ්න කතා කරගෙන යමු. පසුව ඔයාලට දෙනවා ප්‍රශ්න පත්‍ර. එතකොට හොඳට තේරුම් ගන්න පුළුවන් ඔයාලට. හරි. දැන් ප්‍රශ්නේ පැහැදිලිනේ. හරිද? ප්‍රශ්නේ ඔයාලට පැහැදිලි වෙන්න ඕන දැන් පැහැදිලි. බෞද්ධ චින්තනය තුළ බෞද්ධ සමාජය තුළ කාන්තාවට බිරිඳක් ඇටියට මේ පෞල් ලේඛකයේ තුළ ලැබුණු தත්ත්වය එළියන්න ඕන. හරිද? ලැබුණු தත්ත්වය තැන නිදහස. බෞද්ධ සමාජයේ සැමියා සමානයි බිරිඳ මේ දෙන්න සමතලකදී එන්නේ. හරිද? මේ දෙන්නම සමාන තැනක තියලා දෙන්නේ. සූත්‍රය සිංහාලෝවාද සූත්‍රය. යුතුයකම් අඹු සැමි යුතුයකම්. යුතුයකම්. මේ දෙන්න සමතැනක තියලා දෙන්නේ. බෞද්ධ සමාජයේ සැමියා සමානයි බිරිඳ. අර සැමියා සමානයි බිරිඳ. ඒතර බෞද්ධ දැන් බ්‍රාහ්මණ සමාජය ගත්තොත් එහෙම බ්‍රාහ්මණ සමාජයතර ඔයාලා දන්නවනේ කාන්තාවට පෞල් ලේඛකයේ තුලදී බිරිඳක් හැටියට මොන වගේ තැනක්ද හිමිුනේ කියන එක ඔයාලා දන්නවා. හරිද? නමුත් බෞද්ධ සමාජයේ තුල මේ දෙන්නම සමතැනක තියෙනවා. දෙන්නම සමතැනක තියෙනවා. හරිද? සැමියා විතරක් කුස්සල තියන්නේ. හරිද? සැමියා විතරක් කුස්සල තියන්නේ. බිරිඳත් කුස්සල තියෙනවා. මේ දෙන්නම උඩ තැනක තියෙන්නේ. සමාන තැනක තියෙන්නේ. හරිද? සමාන තැන. දැන් බලන්න සිගාලෝවසුත යුතුයකම් පහ තියෙන දෙන්නට. යුතුයකම් කීයකින් තියෙන්නේ? යුතුයකම් පහ. ඉතින් කසාද බැන්දාම කහ ඉන්න තියෙන්නේ. පහ තියෙන්නේ. යුතුයකම් පහ තියෙන්නේ. බැන්දාම කොහොමත් එහෙම තමයි නේද? කහ තමයි දෙන්නේ. අනේ මන් දා ඒව ගැන මන් දන්නේ අහලා දෙන විතරයි. එතකොට සිගාලෝවා සූත්‍රයේ සැමියා බිරිඳට කරුණු 5ක යුතුයකම් මෙට කරන්න ඕන. බිරිඳ සැමියාට කරුණු 5ක යුතුයකම් මෙට කරන්න. බලන්නකො සැමියා බිරිඳ සලකන හැටි බිරිඳට අවමාන කරන්න හොඳ නැහැ. එහෙනම් අවමාන කරන්න හොඳ නැහැ. ගෞරව කරන්න ඕන. අලංකාර වස්ත්‍රාභරණ දෙන්න ඕන. ගේදොර පාලනය දෙන්න ඕන. ඉසුරු පවරන්න ඕන. පත්තිනි වත රකින්න ඕන. බිරිඳ ගැන විතරයි හිතන්න ඕන. බිරිඳ බැන්දට පස්සේ කොටුපයින් එහෙම බෑ සැමියා. වෙන තැන් වල යන්න බෑ. ගෙදර බිරිඳ ඉන්නවනේ බිරිඳගෙන් ඉතින් කොහොමද මම කියන්නේ බිරිඳ දන්නවනේ ඒ ඇති. වෙන කොහෙවත් යන්න බෑ තමන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න. හරිද? එතකොට බලන්නකෝ බිරිඳට ගෞරවනීය තැන පෞල් ලේඛකයේ තුළ බෞද්ධ සමාජයේ හිමි කර දෙන හැටි බුදුහාමුදුරු. යහපත් බිරිඳ දිව්‍යාංගනාවකට සමාන කරනවා චතු සංවාස සූත්‍රයේ තුල. චතු සංවාස සූත්‍රයේ තුල දිව්‍යාංගනාවකට සමාන කරනවා යහපත් බිරිඳ. ඒකෙම තියෙනවා යහපත් සැමියා දෙවියෙකුට සමාන කරනවා. දේවෝ දේවියා සද්දින් සංවසති කියලා කියන්නේ. දේවෝ දේවියා සද්දින් සංවසති. යහපත් සැමියා යහපත් බිරිඳයි දෙවියෙක් හා දිව්‍යාංගනාවක් ලෙස සලකනවා. හරිද? ඒතර බලන්න කාන්තාව අගය කරලා තියෙන තවත් අවස්ථාවක් ඔය. හරිද?
අපි දැන් මේ ටික මෙහෙම කතා කරලා පස්සේ විවිධ ප්‍රශ්න සාකච්ඡා කරනවා මේ වගේ ඈ විවිධ ප්‍රශ්න දෙනවා. හරියට ඒවට උත්තර ලියන්න ඔයාලට පුළුවන් වෙන්න ඕන. ඊළඟට සත්ත බරියා සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. අංගුත්තර නිකායේ සත්ත බරියා. මේ සත්ත බරියා සූත්‍රය තුළ දරුවනේ සත්තබරියා සූත්‍රය තුළ බිරින්දෑවරු 7 දෙනෙක් හඳුන්වලා දෙනවා. බිරින්දෑවරු 7ක්. මේ 7 දෙනාගෙන් 4 දෙනෙක් හරිද සුදුසු විවාහ ජීවිතයට 4 දෙනෙක් අගය කරලා දෙනවා. කවුද මේ 4 දෙනා? මාතු බරියා කවුද 4 දෙනා? මාතු බරියා, භගිනි බරියා, සකි බරියා, දාසි බරියා. ඔන්න මේ හත් දෙක. හරි. මාතු බරියා තමයි පෞල් කන්න හොඳ. පෞල් ජීවිතේ ගෙනියන්න. අම්මා කෙනෙක් වගේ විදිහට. තමන්ගේ සැමියාට හොඳට ආදරේ සලකනවා, දුක සැපේදී ඉන්නවා. එයා තමයි හොඳ මවක් වැඩි බිරිඳ. හරියට දාසි බරියා සැමියාට අවනතව යටහත් පහත් ඉන්න එක්කෙනා. සකි බරියා මිතුරියක් වගේ ෆ්‍රෙන්ඩ්ෂිප් එකේ ඉන්න එක්කෙනා යාළුවෙක් වගේ ළඟින් ඉන්නවා. ඊළඟට සකි බරියා අනිත් එක්කෙනා කවුද? භගිනි බරියා සහෝදරියක් වගේ ඉන්න බිරිඳ. ඔය 4 දෙනා හොඳයි. තව හොඳ නැති 3 දෙනෙක් ඉන්නවා. හොඳ නැති බිරින්දවරුත් ඉන්නවා. ඒ හොඳ නැති කට්ටියත් බුදුහාමුදුරුවෝ මෙතන හඳුන්වලා දෙනවා. වදක බරියා සැමියාට වද දෙනවා, ටොප්පු වයින්නවා, ගහනවා, බයිනවා. හරිද? වදක බරියා කසාද බඳින්න කලින් පොඩ හොඳට අධ්‍යයනය කරලා නේද මේ සුදුසු කෙනෙක් වැඳ ගන්න ඕන. වදක බරියා. සාමි බරියා සැමියා තමන්ගේ යටතේ තියාගෙන අණ කරනවා, මේක කරපන් මේක කරපන්. සාමි බරියා. චෝර බරියා හොර වැඩ කරනවා. සැමියාට හොරෙන් හොර මිනිස්සු තියාගනි හොර වැඩ. ඔව් නේද? ඒ 3 දෙනා හොඳ නේ. දිය බරියත් හොඳ නැහැ විවාහයට. හරිද? දිය බරියත් විවාහයට හොඳ නැහැ. මොකද කකුල් දෙක අතර ඉංගනවනේ. ඔව් දිය බරියා කකුලේ කාපි දිය බරියා එහෙමනේ කියන්නේ. නේ ටිකර ලියා කලෙත්තරන් ලෙන්දට ගියා. තියෙන්නේ නිද වට කර කබර ගයා කකුලේ කාපි දිය බරියා. එහෙනම් දිය බරියා හොඳ නැහැ. මොකද එයා අනිවාර්යෙන් කකුලේ කනවා කොහේ හරි තැනක. ඔව් එහෙනම් ඒ බරියා හොඳ නැහැ. හරිද? හරි. ඒක මතක තියාගන්න ඕන. දැන් ඊළඟට බුදුහාමුදුරුවෝ පෙන්වා දෙනවා භරියා පරම සක. මොකද්ද? භරියා පරම සක. සැමියාට ඉන්න එකම හිතවතිය, එකම මිතුරිය කවුද? තමන්ගේ බිරිඳ. තමන්ගේ බිරිඳ තමයි සැමියාට ඉන්න එකම හිතවතිය. අල්ලප ගෙදර බිරිඳ එහෙම නෙවෙයි ඈ. ඔව්. සමහර සැමියන්ගේ නම් තමන්ගේ ඉන්න හොඳම හිතවතිය මිතුරිය අල්ලප ගෙදර බිරිඳ. තමන්ගේ බිරිඳ ගෙදර නැති වෙලා ඒක තමයි ඉතින්. ගෙදර හරිද? ඔව්. එතකොට බිරිඳ තමයි සැමියාට ඉන්න එකම හිතවතිය. භරියා පරමාසක. ඊළඟයි බුදුහාමුදුරුවෝ දීහිත සූත්‍රයේ තුල යහපත් බිරිඳ අගය කරනවා. සැමියා දෙවියන් කොට පුදන නැදිමයිලන්න සලකන සිල්වත් වූ නුවණැති වූ පතිවත රකින්නා වූ බිරිඳ ශ්‍රේෂ්ඨයි කියනවා. කොසල් රජුරු ඉස්සර රටේ පාලකයා ඉස්සර කොසල් රටේ ඉත්තිපිහි එකච්චියම් ඒකර දියණියක් කෙනෙක්ට දාන්න පුළුවන් මෙතෙන්ටත් දාන්න පුළුවන්. ඒ දාන තරණ ඉතින් අර ගැළපෙන විදිහට ලියන්න ඕන. ඔව් අර දියණියක් කෙනෙක්ට අගය කරපු ටික මෙතන දාන්න නැතුව මෙතන බිරිඳක් කෙනෙක්ට අගය කරපු ටික අරගෙන මෙතන දාන්න. පැහැදිලිද? ඒක ඉතින් තමන් ඇතේ තමයි තියෙන්නේ. විචාරශීලී බුද්ධියකට තියෙනවා. හරි? එතකොට සැමියා දේවර්ධයෙන් පුතන යහපත් බිරිඳ ශ්‍රේෂ්ඨ කොට සැලකුවා, අගය කොට සැලකුවා බුදුහාමුදුරුවෝ. කොසල් රජුරෝ ඉස්සරහා. ඊළඟ බිරිඳක් කැඩියට ගෘහයේ කටයුතු, ගෙදර කටයුතු නිදහසේ
හොයලා බල කරන්න ඇයට අවස්ථාව ලැබුණා. ඇසිකාලෝ වාසුත්‍රයේ කියනවනේ ගේ දොර පාලනය පවරන්න, ඉස්සුරු පවරන්න. නේද? ඒ හැමදේම නිදහස දෙනවා. හරිද? නිදහස දෙනවා. ඉතින් ඒ නිසා නිදහසේ ගෘහයේ කටයුතු කරන්න, සැමියාගේ කටයුතු කරන්න, කාන්තාවට බිරිඳක් හැටියට අවස්ථාව බෞද්ධ සමාජය තුළ හිමි කර දෙනවා. නිසා තත්කාලීන බමුණු සමාජය තුළින් බිරිඳක් හැටියට අහිමි වී ගිය නිදහස, අයිතිවාසිකම්, මේ වරප්‍රසාදයන්ගේ තත්ත්වයන් බුදුන් වහන්සේ කාන්තාවට බෞද්ධ සමාජය තුළදී ලබා දීමට කටයුතු කරපු බව මේ උදාහරණ මගින්, සාධක මගින් අපට පැහැදිලි කරගන්න පුළුවන්. අදාළ පොයින්ට්ස් කරුණු ටික ලියා ගන්න. අදාළ කරුණු ටික ලියා ගන්න. මම සමරියක් දෙන්න, සාරාංශයක් දෙන්නම්. ඔය කරුණු ටික දාලා ඔයාලා ප්‍රශ්නෙට උත්තර ලියන්න ඕන. ඒක මතක තියාගන්න. හරි? රයිට්. ලියා ගමු. ඔය ටික ඔළුවට යන්න ඇතිනේ කට්ටියගේ. නේද? ඔව්. ලියා ගමු. ලියා ගමු. බෞද්ධ චින්තනය තුළ ඔක බෞද්ධ චින්තනය කියලා දෙන්න පුළුවන්, බෞද්ධ සමාජය කියලා එන්න පුළුවන්, බුදුදහම කියලා එන්න පුළුවන්. විවිධ විදිහට ඔක එනවා. මේ ප්‍රශ්න එනවා. බෞද්ධ චින්තනය තුළ බිරිඳක් වශයෙන් ගෞරවනීය තැනක් හිමි කර දී ඇත. බිරිඳක් වශයෙන් කාන්තාවට ගෞරවනීය තැනක් හිමි කර දී ඇත. කරුණ ලියා ගන්න. ගෞරවනීය තැනක් හිමි කර දී ඇත. ගෞරවනීය තැනක් හිමි කර දී ඇත. ඊළඟ සිංහාලෝවාද සූත්‍රයේ තුල සිංහාලෝවාද සූත්‍රයේ තුල සිංහාලෝවාද සූත්‍රයේ තුල අඹුසැමි දෙදෙනාම සමතැනක තබා ඇත. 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 සමතැනක තබා ඇත. ඒතර ඔතෙන් අර යුතුයකම් දාන්න. කියන්නේ සැමියා විසින් බිරිඳට ඉටු කරන්න ඕන යුතුයකම්. හරි? ඒකට ඒ ටික දාලා ගලපලා ලියන්න. මේ අනුව මේ සැමියාගේ යුතුයකම් මගින් පැහැදිලි වන්නේ බිරිඳට ගෞරවනීය තරක් ගෘහය තුළදී හිමි වූ බව කියලා එහෙම ගලපලා ලියන්න ඕනේ. යුතුයකම් ටික දාන්න ඕනේ. හරිද? අඹසම යුතුයකම් මගින් එක පැහැදිලි. ඒතර යුතුයකම් ටික දාන්නද තේරෙනවනේ ලොකු ළමයින් වල දෙයක් වුණාම. ඊළඟ කාරණාව චතු සංවාස සූත්‍රය තුල යහපත් බිරිඳ දිව්‍යාංගනාවක් ලෙස සැලකීම.
චතු සංවාස සූත්‍රය තුළ යහපත් බිරිඳ දිව්‍යාංගනාවක් ලෙස සැලකීම. යහපත් බිරිඳ දිව්‍යාංගනාවක් ලෙස සැලකීම. දේවියා කියලා කියන්නේ දේවෝ දේවියා සද්දේ සංවස දෙහෙමනේ යන්නේ. දේවියා ඊළඟ චතුසංවාස සූත්‍රය අංගුත්තර නිකායේ ඊළඟ අංගුත්තර නිකායේ සත්ත බරියා සූත්‍රය තුළ අංගුත්තර නිකායේ සත්ත බරියා සූත්‍රය තුළ අංගුත්තර නිකායේ සත්ත බරියා සූත්‍රය තුළ සත්තබරියා සූත්‍රය තුළ යහපත් බිරින්දේවරු 4 දෙනෙකු හඳුන්වා දීම. යහපත් බිරින්දේවරු 4 දෙනෙකු හඳුන්වා දීම. යහපත් බිරින්දේවරු 4 දෙනෙකු හඳුන්වා දීම. 4 දෙනෙකු හඳුන්වා දීම. බිරින්දෑවරු 4 දෙනෙකු හඳුන්වා දීම. යහපත් බිරින්දෑවරු 4 දෙනෙකු හඳුන්වා දීම. හඳුන්වා දීම. ඒ 4 දෙනා ඔය පේන්නේ මෙතන බෝඩ් එකයිනේ. මාතු බරියා, බගිනි බරියා, සති බරියා, දාසි බරියා. ඒ 4 දෙනා පොතේ දීලා තියෙනවා බලා ගන්න. ඊළඟ විවාහයට සුදුසු නැති බිරින්දවරුත් ඒකේ ඉන්න 3 දෙනෙක්. වදක බරියා, චෝර බරියා, අනිත් එක කවුද? වදක බරියා, චෝර බරියා, සාමි බරියා. අයිය සමා කියලා තියෙනවා. අයිය සම බරියා. අයිය සමා කියලා තියෙනවා සාමි බරියා. සාමි බරියා. හරි? ඊළඟ අපි මේක ලියුවේ නෑනේ. දීත සූත්‍රයේ කතන්දර නේද? එකක් දාගන්න. සංයුත්ත නිකායේ දීත සූත්‍රයට අනුව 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 දීත සූත්‍රයට අනුව සංයුත්ත නිකායේ දීත සූත්‍රයට අනුව සැමියා දෙවියන් කොට පොදන නැදි මයිලන්න සලකන. සැමියා දෙවියන් කොට පොදන නැදි මයිලන්න සලකන. සැමියා දෙවියන් කොට පොදන නැදි මයිලන්න සලකන.
සැමියා දෙවියන්ට නැති මයිලන්ට සලකන ඊටර ටිකක් දන්නවන්නේ නැති මයිලන්ට සලකන පතිවත රකින්න යහපත් බිරිඳ ශ්‍රේෂ්ඨයි කියලා. නැති මයිලන්ට සලකන බිරිඳ ශ්‍රේෂ්ඨ වීම. බිරිඳ ශ්‍රේෂ්ඨ වීම. බිරිඳ ශ්‍රේෂ්ඨ වීම. තර සැමියා දෙවියන් කොට පුදාන නැති මයිලන්ට සලකන නැන්දන මාමන සලකන සිල්වත් වූ නුවණැති වූ පතිවත රකින්නා වූ බිරිඳ ශ්‍රේෂ්ඨයි කියලා. ඒ ටික ඔක්කොම දාලා ලියන්න මේ අර පොතේ තත්ත්වයකගේ මේ පොතේ තියෙනවා මම ඔයාලට දුන්නු නෝට් එකෙත් තියෙනවා. ඒක බලලා කියවලා උත්තර ලියන්න ඕන මතකෙන් බලාගෙන ලියන්න එපා. ශ්‍රේෂ්ඨ කොට සැලකීම. ඊළඟ කාරණාව. බිරිඳ සැමියා බිරිඳගේ සැමියා බිරිඳගේ බිරිඳ සැමියාගේ මහාකොට බිරිඳ සැමියාගේ එකම මිතුරිය වීම. සැමියා බිරිඳගේ දෙවියාය කියලා නම් දාගන්න කපන්න කතයි නේ. සැමියා බිරිඳ සැමියාගේ පරම මිතුරිය වීම එකම මිතුරිය. විශ්වාසවන්තම කෙනා සැමියාට ඉන්න බිරිඳ බිරිඳට ඉන්නේ සැමියා. බිරිඳ සැමියාගේ පරම මිතුරිය වීම. සැමියාට එකම හිතවතිය බිරිඳ. තමන්ගේ නෝන වයිෆ් ඊළඟ කාරණාව. ගෘහයේ කටයුතු නිදහසේ කිරීමට. ගෘහයේ කටයුතු නිදහසේ කිරීමට. ගෘහයේ කටයුතු නිදහසේ කිරීමට. එයට අවස්ථාව ලැබීම. ගෘහයේ කටයුතු නිදහසේ කිරීමට එයට අවස්ථාව ලැබීම. එයට අවස්ථාව ලැබීම. එයට අවස්ථාව ලැබීම. හරි. ඔයාලා ඔය කරුණු ටික දාලා උත්තරේ ලියන්න ඕන. හරිද? උත්තරේ ලියන්න ඕන. අපි ඊළඟට කතා කරන්න තියෙන්නේ අපිට කාන්තාව බුදුදහම තුළදී බෞද්ධ සමාජය තුළදී මවක් හැටියට ඊළඟ උපාසිකාවක් හැටියට භික්ෂුණියක් හැටියට ලැබපු වරප්‍රසාද ටික.